ප්‍රියාදර සහෝදර සහෝදරියනි ස්වාමීන් වහන්සේ ඔබගේ මගේ ජීවිතය හා සම්බන්ධව සෑම සියලු දෙයක්ම තීරණය කරලා මේ ජීවිතය අපිට ලබා දීම තුල තවදුරටත් උන්වහන්සේගේම අනසක තුල උන්වහන්සේගේ සැලැස්ම තුල අපගේ ජීවිතය ගෙවීම සඳහා උන්වහන්සේගේ කටහඬ දැනගැනීම සඳහා අපි යාඥාවේ ජීවිතයකට ඇතුළත් වන්නට අවශ්‍යයි. යාඥාවේ ජීවිතයක් කියලා කියපුවාම රෝමානු කතෝලික සභාවට අයිති දූ දරුවන් ලෙස අපි පාරම්පරිකව එන යාඥා දැනගන්නට ඕන. ඒව කඩපාඩමින් දැනගෙන ඒව උච්චාරණය කරන්නට ඕන දිනපතාම. අපි නුවාන දිව්‍ය පූජා යාගය දේව මෙහෙයන් වලට සහභාගී වෙන්නට උනා. මේ දේවල් කරනවා සමගම ස්වාමීන් වහන්සේ අපට මතක් කර දෙනවා උන්වහන්සේ ඉදිරියේ කතා බස් කිරීමේ අවශ්‍යතාවය. උන්වහන්සේ සමග ගැඹුරු යාඥාවකට ඇතුළත් වීමේ අවශ්‍යතාවය. අපිට කියනවා දේව වචනය ජේ ස්වාමින් වහන්සේ විශේෂ ආකාරයෙන් හිමිදිරි උදෑසන නැගිට යාඥාව සඳහා ගියා. ඒක දිනපතාම සිදුවුණු දෙයක්. යාඥාව සමග දෙවිපියාණන් වහන්සේ එක්ක ජේසුස් ස්වාමින් වහන්සේ ගැඹුරු යාඥාවේ නිරන්තරයෙන්ම නියලුණු අතර දිනපතාම අන් අයගෙන් වෙන් වෙලා කටයුතු කරන්නට උන්වහන්සේ ක්‍රියාත්මක වුණා. ඉනිසා අපි සියලු දෙනාටම වෙලාවක් තියෙන්නට ඕනා යාඥාවේ නියැලෙන්නට, පෞද්ගලික යාඥාවේ නියැලෙන්නට. මගේ කාමරයේ වෙන්නට පුළුවන්, නිවහනේ වෙන තැනක වෙන්නට පුළුවන්, දේවස්ථානයක වෙන්නට පුළුවන්. දිනපතාම මම යාඥාවෙන් ස්වාමීන් වහන්සේත් එක්ක සම්බන්ධ වෙන්නට ඕනා. ආධ්‍යාත්මික ජීවිතයේ දැවැන්තයන් ශුද්ධවන්තීන් අපේ සුදු ජුසේවාස් මුනිතුමන් දේවාම්මා අපිට මේ බව කියමින් අපට ආරාධනය කරනවා ගැඹුරු යාඥාවේ ජීවිතයකට ඇතුළත් වන්නට, දිනපතාම යදින්නට ස්වාමීන් වහන්සේ සමග සම්බන්ධ වන්නට. මෙලෙස උන්වහන්සේ සමඟ සම්බන්ධ වෙද්දී උන්වහන්සේ අපගේ ජීවිත හා සම්බන්ධ උන්වහන්සේගේ කැමැත්ත උන්වහන්සේ ප්‍රකාශ කරන්නට යනවා, අනාවරණය කරන්නට යනවා. අපිට තියෙන්නේ එය අපගේ ජීවිතයෙන් ජීවත් කිරීම පමණයි. ඒ ආලෝකය තුළ ඔබගේ ජීවිත ස්වාමීන් වහන්සේ ඉතා සමීපව ගත කිරීමේ ආලෝකය ලැබේවා. ආමෙන්.